සාදරයෙන් පිළිගන්න වෙනද වගේම බිස්නස් පොඩ්ඩා අපේ YouTube channel එකට. ඉතින් ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරලා notification all කරලා තියාගන්න. මොකද මම ඉස්සරහට දාන්න හදන වීඩියෝ ඔයා කරන්න හිතන් ඉන්න බිස්නස් එක වෙන්න පුළුවන් සහ ඔයාට වැදගත් වෙන්න පුළුවන් මේ වීඩියෝ වල තියෙන ව්‍යාපාරික අවස්ථා. හරි අද කියලා දෙන යන්නේ වෙනද වගේම මාසෙකට රුපියල් 90000ත් ලක්ෂයක් අතර ගන්න පුළුවන් සුපිරිම ව්‍යාපාරයක්. මේක මේ දැනට කට්ටිය කරනවා සහ මේක මේ කට්ටිය කරලා ගොඩක් ලාභ ලබනවා. මේ ඕගොල්ලොන්ට මේක මේ ඔෆිස් එකක හරි ඕගොල්ලෝ වෙනත් ආයතනයක වැඩ කරනවා නම් මම දන්නවා ඒකේ ඕෆ් එක කියන්නේ 4ට ඕෆ් කියමුකෝ. ඔයාලට මේක රෑ ඒ කියන්නේ පැය දෙකක් මාන්සි වෙලා මේ වැඩේ කරොත් part time විදියට ඔයාලට සුපිරි ලාභයක් ගන්න පුළුවන්. ඔයාලට part time මේක තමන්ටම කරන්නත් පුළුවන්, කවුරු හරි යොදවලා කරන්නත් පුළුවන්. ඉතින් මේක මේ ව්‍යාපාර ගැන කතා කරොත් මේක මේ පොල් රොටි බිස්නස් එකක්. ඉතින් පොල් රොටි කිව්වට දැන් මේකේ පොල් රොටි විතරක්ම නෙවෙයි, පොල් රොටි with pork curry කියලා concept එකක් ඕගොල්ලෝ දන්නවා ඇති ආව කාලයකට කලින්. ඉතින් ඒක මේ හරි සාර්ථකව ගියා. පට්ට ජනප්‍රිය විදියට ගියා සහ ඒකෙන් අධික ලාභ ලැබුව කට්ටිය මම මේක මුල ඉඳන් සරලව කිය දෙන්නම් කොහොමද කරන්නේ කියලා. ඒකත් එක්කම කියන්න ඕන මේක මේ ඕගොල්ලෝ ස්ට්‍රීට් ෆුඩ් කියලා දන්නවා ඇති. දැන් ෆෙස්ටිවල් ලිටන් තියෙනවා. ඉතින් ඒ වගේ ඕගොල්ලොන්ට ඒ වගේ තැනකට ජොයින් වෙලා ස්ට්‍රීට් ෆුඩ් කොහොමද විකුණන්නේ සහ ඒකෙන් ලාභයක් ලබන්නේ වගේ ව්‍යාපාරයක් පටන් ගන්න කොහොමද කියලා මම ඉස්සරහට වීඩියෝ එකක් දාන්නම්. ඒකටත් මේකම සම්බන්ධයි ටිකක්. හරි දැන් කියන්නම් කොහොමද මේ පොල් රොටි වලින් ඕගොල්ලෝ ලාභයක් හරි හොඳයි මම කියන්නම් කොහොමද මේකෙන් මේ ලාභයක් ඕගොල්ලෝ ලබා ගන්න කියලා. ඉතින් ඕගොල්ලෝ මේකට මේ ඉස්සල්ලාම සුසු තැනක් තෝරගන්න ඕන. ඉතින් මම හිතනවා සුසු තැනක් විදිහට ඕගොල්ලොන්ට මේක මේ බීච් එකක් පාක් එකක් වගේ කියන්නේ මිනිස්සු සවස්වරුවට ඒ කියන්නේ රැට හිම ඇවිදින තැනක්, නිතර ජනාකීර්ණ තැනක්, එහෙම නැත්නම් ඕගොල්ලෝගේ ටවුන් එකේ තැනක හෝ එහෙම නැත්නම් ඕගොල්ලොන්ගේ කියන්නේ කොයි හරි පාරක හන්දියක කියන්නේ නිතරම වාහන යන්නේන ටිකක් ජනාකීර්ණ තැනක මේක කරොත් ඕගොල්ලොන්ට ලොකු ලාභයක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලොන්ට මේකට මේ ට්‍රී වීල් එකක් හෝ බයික් එකක් තිබ්බත් මේ වැඩේ කරන්න පුළුවන් පොඩි හඩ් එකක් වගේ ගහගෙන. එහෙම නැත්නම් ඩීමෝ බට් එකක් වගේ නැත්නම් වෙනත් වාහනයක් තියෙනම් කාර් එකක් හරි මොකක් හරි ඒ වාහනේ තියාගෙන වුණත් කරන්න පුළුවන් මේක. ඒක ගැන කිසිම මේ එකක් තියාගන්න එපා. මොකද මේක මේ හරි ලස්සන ව්‍යාපාරයක්. මේ ගොඩක් කට්ටිය ලාභ ලබනවා මේකෙන්. හරි ඊට පස්සේ මේ ඕගොල්ලෝ ඉස්සල්ලාම මේ පොල් රොටි ටික හදා ගන්න. ඉතින් පොල් රොටි ටික හදනකොට මේ පොල් රොටිය හදන ප්‍රමාණයක් තියෙනවා. ඒ ප්‍රමාණය ගැන හොඳට සැලකිලිමත් වෙන්න. ඕගොල්ලෝ පීරිසි දැකලා ඇතිනේ. ඉතින් ඒ පීරිසියක් තියලා තමයි මේ රොටිය කපන්න ඕනේ. ඒ ගාන්න තමයි ඔයා හදන්න ඕන රොටි ටික. මේ අනිවාර්යෙන් මේ ඊට වැඩිය ලොකුවට හදන්න එපා. මොකද අපි ලාභයක් ගන්නනේ මේක කරන්නේ. ඉතින් අපිට ලාභයක් ගන්න ඕන නිසා මේ මට්ටමට තමයි ඔයා පීරිසිය තියලා කපලා තමයි රොටිය හදන්න ඕන. හරිද? ඉතින් ඊටමත් තුනීව හදන්නත් එපා. ටිකක් මිනිස්සෙට කන්න පුළුවන් වෙන්නේ කියන්නේ පිළිවෙලට මේක කරන්න. මේ කියන්නේ අපි දෙන එක සෞඛ්‍ය ආරක්ෂිතව සහ රසට දුන්නොත් තමයි ඒ කස්ටමර් ඊළඟ දවසෙත් අපේ ගාවට එන්නේ. හරි ඊට පස්සේ මේ රසට පෝක් කරි හදන්න පුළුවන්. ඔයාට හදන්න පුළුවන් නම් පුළුවන්. එහෙම නැත්නම් ඔයා ඒ කියන්නේ දන්න කෙනෙක් යොදවල උනත් මේක හදව ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ ගෙදර කෙනෙක්ට රසට මස් එහෙම උයන්න පුළුවන් නම් යාට කියලා උනත් හෙල්ප් එකක් අරගෙන ඔයාට මේ ටික ගෙනියන්න තියෙන. සාමාන්‍යයෙන් රොටි 100ක් විතර ගෙනියන්න පළවෙනි දවසේ. ඒ කියන්නේ ඔයාගේ සේල් එක අනුව ටිකින් ටික වැඩි කරගන්න. පෝක් කරිත් ගෙනහිල්ලා ඕගොල්ලොන්ට පුළුවන් මේවා ක්‍රම 2-3කටම ඕගොල්ලොන්ට එන කස්ටමර්ස්ලට දෙන්න. ලන්ච් ෂීට් දාලා ප්ලාස්ටික් පිඟන් වලට දාලා දෙන්න පුළුවන්. ඒගොල්ලෝ ඒ කියන්නේ එතන ඉඳන් කනවා නම්. එහෙම නැත්නම් ඕගොල්ලොන්ට පොඩි බොක්ස් එකකට දාලා වගේ ඒ කියන්නේ පෝක් කරි එකත් ගොසරි බෑග් එකකට දාලා වගේ ඕගොල්ලෝ දැකලා ඇති කෑම පාර්සල් කරලා යවනවා අර කොත්තු එහෙම. ඒ වගේ ඕගොල්ලොන්ට යවන්න පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලෝ දැකලා ඇති පෝක් කරි එහෙම තියෙනවා වෙනම කප්. ඒ කප් එකයි රොටි ටිකයි වෙනම ඕගොල්ලොන්ට පාර්සල් කරලා යවන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝගේ ක්‍රියේටිවිටි එක අනුව මේ බිස්නස් එකේ ලාභය සහ ඕගොල්ලෝගේ සේල් එක වැඩි කරගන්න පුළුවන්. ඔයා දැකලා තියෙනවද දන්නේ අර සමහර අය කියන්නේ මට නම් මතක නැහැ රෙස්ටුරන්ට් එකක් තියෙනවා. ඒගොල්ලෝගේ කොත්තුව දෙන්නේ අර ත්‍රිකෝණයක් හැඩේ බොක්ස් එකක දාලා. එතකොට අපි කොත්තුව කනකොටත්
ඒක ත්‍රිකෝණයක් හැඩයට තමයි තියෙන්නේ. හරි ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකේ ඉතින් මේ ව්‍යාපාර සම්බන්ධව සියලුම කරුණු ඕගොල්ලොන්ට පැහැදිලි වෙන්නේ නැති කියලා මොකක් හරි එහෙම අපැහැදිලි දැනක් තියෙනම් මට අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා අහන්න. මං ඒ ඔක්කොටම ඕගොල්ලොන්ට විසඳුම් දෙනවා. ඒ නිසා අනිවාර්යෙන් මගෙන් අහන්න මොකක් හරි අපැහැදිලි දැනක් තියෙනවා නම්. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමුතුරු කට්ටියටම බුදුසරණයි. ජය වේවා.